Hello guys, අපි අද කරන්න හදන්නේ බෙන්තරගංගේ පල්ලෙහා ඉඳන් බෙන්තරගංගේ උඩහට අපි බෝට්ටුවකින් travel කරලා හෙට උදේට අපි kayak stand up paddle දාගෙන නැවතත් ගඟ පල්ලෙහාට එන්නයි ලෑස්ති වෙන්නේ. මේ ඉන්නේ අපේ crew එක. අද අපේ වැඩේට අපිත් එක්ක එකතු වෙනවා නිමේෂ් මල්ලි, සමිත්, මලිත් අයියා, එතකොට අපේ සුමිත්, මෙයාමම, නිමල් අයියා, අපි කට්ටියම අපි අද කරන සම්පූර්ණ ප්‍රෝග්‍රෑම් එක vlog එකක් විදිහට ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. අපේ පළවෙනි vlog එක විදිහට ඒක එන්නේ. එහෙනම් अरे इधर मार डालना ये दिलर jump.
අපේ කට්ටිය කොහොම හරි දැන් කටුවකුල් ටික ගලවගෙන දැන් අපි ඉස්සරහට යන ගමන් ඉන්නේ. දැන්ට කිලෝමීටර් 30ක් විතර ඇවිල්ලා තියෙනවා මේ වෙනකොට. තව කිලෝමීටර් 8ක් විතර තමයි අපිට මේ ටුවර් එකේ අපි අද රැ නවතින තැනට යන්න තියෙන්නේ. අපි තව ටිකක් ඔයගලන්ට පෙන්නන්නම් මේ කොච්චර අමාරු ගමනක්ද කියලා. ඔව්. Magatilah megollo. Ay dami. Dami kita kapula ada lagi. Dami mau kok. අද අපි අදට අපේ නවතම්පල තමයි මෙතන. අපි අඳුරන හිතවත් කෙනෙක්ගේ පොඩි තැන. මෙතෙන්ට ආවේ. දැන් අද අපි රැය ගත කරලා අපි කට්ටිය ඔක්කොම හෙට උදේ තමයි අපි කායක් ටුවර් එක පටන් ගන්නෙ. අපිට පදින්න තියෙනවා කිලෝමීටර් 42ක්. මෙතන ඉඳන් බෙන්තර ගඟට දක්වා. හරියටම බැලුවොත් බෙන්තර ගඟේ සම්පූර්ණ දුර ප්‍රමාණය තියෙනවා කිලෝමීටර් 65ක් වගේ. එයින් අපි 42ක් මේ වෙනකොට අවිල්ලා තියෙනවා බෙන්තර ගඟේ මොහින. අපි ආයි හම්බෙමු හෙට උදේට. Good morning guys. අද පාන්දර දැන් අපි කට්ටිය ලෑස් වෙලා ඉන්නේ රයිඩ් එක පටන් ගන්න. අපේ ක්‍රූ එකේ ඉන්න මේ පැත්තේ ඔයගොල්ලන්ට පේනවා ඇති. දැන් වෙලාව හරියටම 7:45ක් වෙලා තියෙන පාන්දර. දැන් අපි මේකෙ මෙතනින් පටන් අරගෙන ඊට පස්සේ මේ පොඩි ගඟ දිගේ ගිහිල්ලා පොඩි ගඟ දිගේ අපිට යන්න තියෙනවා කිලෝමීටර් 18ක් විතර. ඊට පස්සේ තමයි මහා ගඟට එකතු වෙන්නේ. අපි යනකොට ඔයගොල්ලන්ට තව පෙන්වන්නම් මේකේ තියෙන සුන්දර විශේෂ දේවල් ටිකක්. අපිත් එක්ක එකතු වෙලා ඉන්න පොඩ්ඩක්. Light board da. ගොඩක් ඔයගොල්ලන්ට එන්ජොයි කරන්න පුළුවන් මේ view එකත් එක්ක. ඒකත් එක්කම ස්වභාවික පරිසරය සහ ඔයගොල්ලන්ට පොඩක් තේරුම් ගන්න පුළුවන් කොහොමද මේ ගඟක පිහිටීම වෙනස් වෙන්නේ කියලා. දැන් අපි අර මුල් හරිය පටන් ගන්නකොට ඒක ගඟේ පටන් ගැනීමට ආසන්නයි. ඒක නිසා ගල් සහිත පරිසරයක් ටික ටික යනකොට ගඟ කොච්චර විශාල වෙනවද, කොහොමද ගඟක ක්‍රියාකාරීත්වය කියන එක අපිට යම්කිසි අදහසක් ගන්න පුළුවන් මේ වගේ තැනක. මේ වගේ kayak tour එකක්, මේ වගේ stand up paddle tour එකක්, මේ වගේ adventure tour එකක් කරලා. ඇත්තටම මේ ඒක මං හිතන්නේ ජීවිතේ අපි එකපාරක් හරි විඳින්න ඕන අත්දැකීමක් කියලා. අපි පොඩි රෙස්ට් එකක් ගන්න තැනක් මේ.
ඉන්න අපේ කට්ටියම ඉන්නවා. මේ ගඟේ අපි කිලෝමීටර් 25ක් විතර පල්ලෙහාට පැදන් ආවම තමයි අපිට මේක මුණ ගැහුනේ. අර එහා යුරේ ඉඳන් මෙහා යුරට මේ මිනිස්සු සහ වාහන අරගෙන එන්න තමයි මේක පාවිච්චි කරන්නේ මේ ගමේ කට්ටිය. පොරවල කියලා තමයි මේ හැටියට කියන්නේ. අපි දැන් ඇවිල්ලා තියෙනවා සෑහෙන දුරක් මේ වෙනකොට කිලෝමීටර් 28ක් විතර ඇවිල්ලා තියෙනවා. අද දවසේ අපේ සෙෂන් එක සම්පූර්ණයෙන්ම ඉවර කරන්න අපි හදන්නේ මෙතනින්. හැමෝටම බොහොම මහන්සි කිලෝමීටර් 28ක් කායක් ස්ටෑන්ඩ් අප් පැඩල් පදිනවා කියන්නේ එක දවසක් ඇතුළත. දැන් අපි පොඩි රෙස්ට් එකක් අරගෙන අද මේ සෙෂන් එක ඉවර කරනවා. ඔයගොල්ලෝ දකින්න නැති සුන්දර තැන් බොහොම සුන්දර තැන් මගේ වීඩියෝ එකේ ඉස්සෙල්ලා කලින් කොටස් ටිකේ. මේක අපේ අලුත් වැඩක්. අපි තාම මේක පටන් ගත්ත විතරයි. එක්ස්පීරියන්ස් අඩුයි. මොනවා හරි මිස්ටේක්ස් ඇතුලේ තියෙනවා නම් sorry හැමෝටම බැලුවට බොහොම ස්තුතියි thank you. අපි නැවත වතාවක් මේ වගේ ලස්සන සෙෂන් එකකින් හම්බෙමු vlog එකකින්. එතකන් හැමෝටම ciao.